අරගෙන ඉන්නේ ඇමරිකා එක්සත් ජනපදයට සුවිශේෂිතම වූ දවසක සුන්දරම දර්ශන පෙළක් අරගෙන. ඇමරිකා එක්සත් ජනපදයේ 248 වන නිදහස් දින සැමරුම යෙදලා තිබුණේ 2024 ජූලි මාස 4 වන දිනට. ඉතින් ඒ දවසේ සුපුරුදු පරිදි රට වටේම මල්විඩි සංදර්ශන පැවතුණා. අද අපි මේ ඇවිත් ඉන්නේ ඒ වගේ විශේෂ මල්විඩි සංදර්ශනයක් සහ ඩ්‍රෝන් සංදර්ශනයක් බලන්න. මේ අපි ඉන්නේ සැන් ඇන්ටෝනියෝ ටෙක්සාසයේ පිහිටි Six Flags Fiesta theme park එකේ. ඔන්න එහෙනම් ඔයාලට ආරාධනා කරනවා අපි ඒ දැකපු සුන්දරත්වය විඳින්න. ඩ්‍රෝන සංදර්ශනයේ මේ ඔයාලා දකින්නේ ඇමරිකාවේ නිදහස් දිනේ සංකේත. මුලින්ම දකින්නේ ටෙක්සාස් ප්‍රාන්තය ලෝන් ස්ටාර්. මේ දකින බෝට් එකෙන් රණවිරුවන් සංකේතවත් වෙනවා. Land of the free because of the brave. ඒ ඇරුණකොට මේ බෝට් එක ටෙක්සාස් ප්‍රාන්තයට නියෝජනය කරනවා. ඇමරිකන් ෆ්ලැග් එකේ තියෙන වර්ණ තුන මේ තරු තුනෙන් නියෝජනය වෙනවා. මේ තියෙන්නේ නිදහසේ සංකේතයක් වෙන
පේනව නේද ප්‍රේක්ෂක ප්‍රතිචාර? ඇමරිකාවේ සතුට ප්‍රකාශ කරන්නේ මේ විදියට තමයි. මේ ලස්සන මල්වැඩි සංදර්ශනය ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. තවමත් අපේ ආනියන් ආනා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ ආනියන් ආනා YouTube channel එක subscribe කරලා bell button එක click කරලා notifications on කරගන්න. නැවතත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ගිහින් ඉන්න. Thanks for watching.